අද මම ඔයගොල්ලන්ට මයිෂදලි පෙන්වන්න දන්නේ කොළ ඇපල් වලින් රසවත් කරේක කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින්ම බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ කරේ කතා කරන්න ලෑස්ති කරන් තියෙනවා. කොළ පාට ඇපල් ගෙඩි 3ක්. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා. කරපිංච කොළ, තලාගත් ඉඟුරු, තලාගත් සුදු ලුණු, රටලුණු ගෙඩි භාගය, ආමරිස් කරලත් දෙක, රම්පේ, පුරුදු පොතු, එලසා සහ කරාම නැටි. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා. අවශ්‍ය වුණාට ලුණු කුඩු. අබෑට තේ හැන්දා. බැදගත්තු පහේ තේ හැන්දා තේ හැන්ද දෙකක් අතර. උඹලකට මේස හැන්දා මේස හැන්ද දෙකක් අතර. සීනි තේ හැන්ද දෙකක් අතර. මිරිස් කුඩු තේ හැන්ද දෙකක්. පොල් කිරි කෝප්ප භාගයක් පොල් කිරි කෝප්පයක් අතර ප්‍රමාණය. සහ තෙල් මේස හැන්ද දෙක තුනක්. අපි දැන් බලමු කොහොමද මේ ඇපල් කරි එක හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මෙන්න මේ විදිහට. ඇපල් ගෙඩි කෑලි අටකට පලා ගන්න ඕනේ. मैं मैं तो दिन कोर्स में नहीं मेजर आइन कर गंदा बना मैंने इधर एप्पल टी कपा का तरफ से अब तक मुल्क को हमने खाली का हदा करने के लिए मैंने इधर पैन ने लिपे दिया करना मैं कर बंदा करना मैंने इधर आश ब्रांड तेल तेल टिक අවශ්‍ය කරන රත් එකනේ උඩ. මුලින්ම මම කරන්නේ මේ විදිහට අබෑර ටික දාගෙන මේක පොඩ්ඩක් බැද ගන්න. මේ විදිහට අබෑර ටික බෙදී ගන්න. मेरे स्पॉन्ज का छोटा पेपर अवेलेबल है ठीक है पानी डालना कद्दू सहा मूंगी जमाई डालना हर मिनट मैं बिना देखा किधर कोटा टेंपर ऑफ कर गंडो बिना देखा किधर मेरे टेंपर अवेलेबल මේකට දාගන්න. පහේ කුරු තේ හැන්ද. උඹලකට फ्राई कर रखा था मिक्स पूरी पहले करती है क्या मांगना कैसे का पाव है पत्ते का डाला मैं इधर कलम कर रहा था बस क्या मांगना एप्पल भी jadi muling wahagan minari pahak kita adu ini cook කරගන්න එක විනාඩි 5ක් විතර මේක cook කරගත්තා පස්සේ මෙන්න මේ විදිහට ඇපල් වලින් වතුර ටික උන්ලා තියෙනවා. දැන් මම මේකට දා ගන්නවා. පොල් කිරි කෝප්පය. දැන් මේ ගින්දර පොඩ්ඩක් වැඩි කරගෙන මේක හොඳ තික් කරි එකක් ගන්න එනකන් හිඳ ගන්න ඕනේ. මෙන්න මේකට ගිඳුනට පස්සේ ඊට ස්මන් කරන්නේ මේකට එකතු කරනවා මේ විදිහට සීනි
දැන් මේක තව විනාඩියක් විතර අඩු ගින්දර තව පොඩ්ඩක් කුක් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට විනාඩියක් කුක් කරගත්ත පස්සේ දැන් අවශ්‍ය කරන thickness එක ඇවිල්ලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේක පිළිගන්නවන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි රසවත් විදිහට කොළ පාට ඇපල් වලින් ඇපල් කරි එකක් හදාගන්නේ. නැවත වීඩියෝ එකකින් හමු වෙනසුරු සුබ දවසක්.